Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි මේ වීඩියෝ එකෙන් අලුත් spoken English pattern එකක් ඉගෙන ගමු. ඔයාලා දන්නවා මේ spoken English pattern අපි ඉගෙන ගන්න ඕනේ ඇයි කියලා. මොකද මේ වගේ pattern සංඛ්‍යාවක් අපි දන්නවා කියන්නේ අපිට ලේසියෙන්ම අපේ අදහස් ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසියෙන් කතා කරනකොට ඒවා ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන්. මොකද නේටිව් ස්පීකර්ස් වුණත් ගොඩක් මේ පැටර්න් යොදාගෙන තමයි එදිනෙදා ජීවිතේදී ඉංග්‍රීසි කතා කරන්නේ. ඉතින් අපිත් මේ වගේ පැටර්න් සංඛ්‍යාවක් හරි විදිහට දැනගත්තොත් අපේ ඉංග්‍රීසි කතාවත් ඉක්මනටම ඉගෙන ගන්න පුළුවන් වෙනවා වගේම අපේ ඉංග්‍රීසි කතාව හරි ඉක්මනින් අපිට අවශ්‍ය තැනට ගොඩනගා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් අන්න ඒ වගේ අත්‍යවශ්‍ය පැටර්න් එකක් ඉගෙන ගමු. හරි ඊට කලින් බලන්න ඔයා මෙන්න මේ වගේ සිංහල අදහස් ඉංග්‍රීසියෙන් කිව්වේ කොහොමද කියලා මෙච්චර කරන්න. මට නම් හිතෙන්නේ ඔයා මාව වැරදියට තේරුම් අරන් කියලා. මට නම් හිතෙන්නේ අය කලින් ගෙදර ගිහින් කියලා. මට නම් හිතෙන්නේ ඔහු ඒ වැඩේ කළ යුතුයි කියලා. ඉතින් මේ වගේ අදහස් ඔයා කොහොමද කලින් ඉංග්‍රීසියෙන් කිව්වේ? යම් කිසි දෙයක් මට නම් හිතෙන්නේ කියලා දාලා ඉංග්‍රීසියෙන් කිව්වේ කොහොමද? ඉතින් අද අපි මේ පැටර්න් එක ඉගෙන ගන්නේ හරියට මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන විදියට. හරි අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වගේ අදහස් හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් ඉංග්‍රීසි by ඉංග්‍රීසි YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. මොකද ඒකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කියන්න ඉතාමත් ඉක්මනින් නිවැරදි ආකාරයෙන් වර්ධනය කරගන්න ලොකු උදව්වක් ලබා ගන්න. හරි එතකොට ඔයාලා දැන්ටමත් දන්නවා මම නම් කියන්නේ ඔයා මාව වැරදියට තේරුම් අරන් කියලා. මම නම් හිතන්නේ ඇය කලින් ගෙදර ගිහින් කියලා. මම නම් හිතන්නේ ඔහු ඒ වැඩේ කළ යුතුයි කියලා. එතකොට අපි ඉගෙන ගන්න මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්න අද වීඩියෝ එකේ. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මේ වාක්‍ය මුල හැම එකෙම මම නම් හිතන්නේ කියන කොටස ඉදලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ මම නම් හිතන්නේ කියන කොටස දාලා යම් කිසි අදහසක් ඉංග්‍රීසියෙන් ගැන අපි යොදාගන්න පැටර්න් එක මොකක්ද? හරි අපි බලමු මේ පැටර්න් එක මොකක්ද කියලා දැන්. හරි දැන් මේ පේන වලට ඒ පැටර්න් එක තමයි it's occur to me that it's occurs to me that කියන එක තමයි මේ පැටර්න් එක. එතකොට මේ it's occurs to me that කියන එක දාලා අපි යම් කිසි වාක්‍යයක් කිව්වොත් ඒකේ තේරුම වෙන්නේ මම නම් හිතන්නේ කියන තේරුම. එතකොට අපි බලමු උදාහරණ ටිකක් මේක තවත් අපිට පැහැදිලි කරගන්න. හරි උදාහරණ වලට අහම් පළවෙනි උදාහරණය මම නම් හිතන්නේ ඔයා මාව වැරදියට තේරුම් අරන් කියලා. it's occurs to me that කියන එක අපි වාක්‍ය මුලින් දැම්ම. ඊට පස්සේ you misunderstood me ඔයා මාව වැරදියට තේරුම් අරන්. you misunderstood me. එතකොට ඒකට it's occurs to me that කියන කොටස දැම්මම තේරුම් වෙන්නේ මම නම් හිතන්නේ ඔයා මාව වැරදියට තේරුම් අරන් කියලා. එතකොට මේකේ you misunderstood me කියන එක simple past tense වාක්‍යයක්. ඒකට මුලින් අපි දානවා it occurs to me කියන එක. එතකොට ඒක මම නම් හිතන්නේ කියන තේරුම මේ වාක්‍යයෙන් එනවා. හරි අපි දෙවෙනි උදාහරණය බලමු. මම නම් හිතන්නේ ඇය කලින් ගෙදර ගිහින් කියලා. it occurs to me that she has gone early. එතකොට ඇය කලින් ගෙදර ගිහිල්ලා. ඒක අපි ඉංග්‍රීසියෙන් කරනවා she has gone early. එතකොට මම නම් හිතන්නේ කියන කොටස මුලින් දාන්න it occurs to me that එතකොට මම නම් හිතන්නේ කලින් ගෙදර ගිහින් කියලා. it occurs to me that she has gone early. ඊළඟ එක මම නම් හිතන්නේ ඔහු ඒ වැඩේ කළ යුතුයි කියලා. it occurs to me that he should do that work. එතකොට he should do that work ඔහු ඒ වැඩේ කළ යුතුයි. එතකොට it occurs to me that කියන එක දැම්මම මම නම් හිතන්නේ. එතකොට it occurs to me that මම නම් හිතන්නේ she should do that work ඔහු ඒ වැඩේ කළ යුතුයි කියලා. එතකොට මම නම් හිතන්නේ ඔහු ඒ වැඩේ කළ යුතුයි කියනවා ඉංග්‍රීසියෙන් කියන්නේ it occurs to me that she should do that work. හරි ඊළඟ එක මම නම් හිතන්නේ ඇය ඇත්ත කිව යුතුයි කියලා. it occurs
occurs to me that she should tell the truth. ඇය ඇත්ත කිය යුතුයි. She should tell the truth. මම නම් හිතන්නේ අපි මහන්සි වෙලා වැඩ කළ යුතුයි කියලා. It occurs to me that we should work hard. මම නම් හිතන්නේ it occurs to me that we should work hard. We should work hard කියන්නේ මහන්සි වෙලා වැඩ කළ යුතුයි. We should work hard. අපි මහන්සි වෙලා වැඩ කළ යුතුයි. මම නම් හිතන්නේ it occurs to me that we should work hard. අපි මහන්සි වෙලා වැඩ කළ යුතුයි කියන එක ඉංග්‍රීසියෙන් කියන්නේ we should work hard. ඒකට මම නම් හිතන්නේ කියන කොටස දැම්මම it occurs to me that. හරි, එතකොට අපි අද මේ වීඩියෝ ඉගෙන ගත්තේ යම්කිසි දෙයක් මම නම් හිතන්නේ කියන අදහස් දාලා කියන්න. ඒකට අපි යොදාගත්තේ it occurs to me that කියන පැටර්න් එක. ඉතින් මේ පැටර්න් එක ගැන යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම තනියම වාක්‍ය හදලා ඒවත් යටින් කමෙන්ට් කරන්න. එතකොට අපිට පුළුවන් ඒවා හරි වැරදි සාකච්ඡා කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ පැටර්න් එකත් හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඔයාගේ ළඟ පැටර්න් ලිස්ට් එකටත් එකතු කරගන්න. මේක ඉදිරියදා ජීවිතේදී අනිවාර්යයෙන්ම භාවිතා කරන්න. වීඩියෝ ගැන යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම මතක් කරනවා තාමත් English YouTube channel අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඒකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ ඉංග්‍රීසි භාෂාව වර්ධනය කරගන්න උදව්වක් ලබා ගන්න. So, thank you for watching video. I will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day. Thank you.